කෙවින් ටෙක් නැත්තම් කෙවින් ටෙක් අපේ YouTube channel එකට අපේ ටෙක් යාළුවෝ ආයුබෝවන් කියලා පිළිගන්නවා. අපි Zoom එකෙන් meeting එකක් හදාගන්න විදිහ කතා කළා. ඉතින් අද අපි කතා කරන්න යන්නේ Google Meet වලින් කොහොමද meeting එකක් හදාගන්නේ කියලා. ඒකට අපිට Google එක open කරගන්න වෙනවා. ඊට මෙතන අපිට dot ටිකක් බලා ගන්න පුළුවන් වෙනවා. අපිට එතන පල්ලෙහාම ගියාම තියෙනවා Meet කියලා. අපේ Meet නැත්නම් ඔයාලට meet.google.com කියන වෙබ්සයිට් එකට යන්න පුළුවන්. ඔයා ගියාට පස්සේ ඔයාලට පුළුවන් මෙයාගේ වෙබ් පේජ් එක බලා ගන්න පුළුවන්. ඔයා ඒක වෙන මොකක් හරි මේ මොබයිල් එකකින් හරි ටැබ්ලට් එකකින් හරි වයනවා නම් ඒකට ඔයාලට අනිවාර්යෙන් ඒකට ඇප් එක ඕනේ. ඔයාලට මේක PC එකෙන් විතරයි ඔයාලට මෙහෙම ෆ්‍රී හම්බෙලා තියෙන්නේ. ඔන්ලයින් යූස් කරන්න. ඊට මෙතන ඔයාලට ක්ලික් කරන්න තියෙන new meeting කියලා. ඊට මෙතන තියෙනවා started and ඔයාලට මේ ලින්ක් මේ ක්ලික් කරාම ඔයාලට ලින්ක් එකක් දෙනවා. ලින්ක් එකෙන් ඔයාලට ඕන වෙලාවකට ගිහිල්ලා join වෙන්න පුළුවන්. ඊට පස්සේ මෙතනින් schedule කරගන්න පුළුවන්. ඔයාලට මේ ක්ලික් කරන්න තියෙන්නේ. ඔයාට එහෙම වීඩියෝ මයික්‍රොෆෝන් on කරන්න පුළුවන්. ඊට පස්සේ ඔයාට මෙතනින් present screen share කරන්න ඕනද නැද්ද කියලා select කරන්න. ඔයාට present කරන්න ඕන. එතකොට මම join කියලා දැම්මම අපිට meeting එක log වෙනවා. ඊට මෙහෙම වෙලදී copy join info කියන එකෙන් තමයි ඔයාට මේකේ link එකෙන් තමයි අපිට අනිත් අය log කරගන්න පුළුවන්. meeting එකට ගන්න පුළුවන්. අපි මේකේ තියෙන එක tool එක ගාන ඉඳන් කතා කරමු. මෙතන අපිට මේකෙන් පෙන්වන්නේ meeting එකේ ඉන්න අය. ඊට මෙතන අපිට name එක හරි mail එක හරි දාලා add කරගන්න පුළුවන්. ඊට මෙතන chat එක තියෙනවා. chat එකේ දාන්න පුළුවන්. ඔයාගේ නමත් එක්කම වැටෙනවා. ඔයා දැම්ම කියලා. මෙතනොත් ඔයාට chat එකට යන්න පුළුවන්. ඊට මෙතන අපිට වෙලාව බලා ගන්න පුළුවන්. ඊට මෙතනදී ඔයාගේ Google account එකේ logo එක තියෙනවා. මේක ඔයාගේ Google account එකෙන් තමයි වැඩ වෙන්නේ. මේක Google එකෙන් හදලා තියෙන නිසා. සායිව අපිට මේ meeting details වලට ගියාමත් අපිට copy join info එක තියෙනවා. ඊට පස්සේ ඔයාට එහෙම බලා ගන්න පුළුවන්. ඊට පස්සේ මයික්‍රොෆෝන් එක බලා ගන්න පුළුවන්. ඊට පස්සේ මෙතන leave වෙන්න පුළුවන් මේ ක්ලික් කළාම මයික්‍රොෆෝන් video on කරන්න off කරන්න පුළුවන් මේකෙන්. මේක පුළුවන් turn on captions ඒකේදී ඔයා කතා කරන ඒවා පෙන්නනවා. hello මෙහෙම ඔයාගේ ලෝගෝ එකත් එක්ක නමයි ලෝගෝ එකත් එක්ක පෙන්නනවා. ඊට මෙතනින් present කරන්න පුළුවන් ඔයාගේ screen එක. enter your screen ඊට පස්සේ මෙතනින් මේ ක්ලික් කරලා share යන්න පුළුවන්. අපි දැන් මේ ක්ලික් කළොත් අපිට ගොඩක් ඒවා පේනවා එකම ස්ක්‍රීන් එකෙන් පේන නිසා. ඊට පස්සේ අපිට ඒක ස්ටොප් කරන්න පුළුවන් ස්ටොප් ප්‍රසින්. ඊට මෙතන more option වලට ගියාම white board කියලා තියෙනවා. මේකත් මේ Google එකෙන්ම හදපු white board එකක්. ඒක ඔයාලට use කරන්න පුළුවන්. ඊට මෙතන ඔයාලා layout එක වෙනස් කරන්න පුළුවන්. ඊට පස්සේ full screen දාගන්න පුළුවන්. ඊට මෙතන change background පුළුවන්. ඔයා වීඩියෝ එක on කරන වෙලාවට ඔයාගේ පිටිපස්සෙන් background එකක් දාගන්න පුළුවන් ඒකෙන්. ඊට මෙතන live captions පුළුවන්. ඊට මෙතන ඔයාලා settings report problems එහෙම පුළුවන් ඔයාලට. අපිට ඕන නම් එකම මේ device එකකින්
device එක නැතුව ටෙස්ට් කරලා බලන්න මෙහෙම පුළුවන්. අපිට මේ මම එක අපිට මේකෙන් කතා කරලා බැලුවොත් අපිට දෙපාරක් එනවා ඒක. හෙලෝ. එහෙම අපිට දෙපාරක් එනවා. ඒ අපි දෙකකින් ලොග් වෙලා තියෙන නිසා ඇස්සේ අපිට මෙතන මීටින් වලට ගියාට පස්සේ මේ ටික ක්ලික් කරලා remove from meeting කරන්න පුළුවන්. ඒක remove කරගන්න බෑ. ඉතින් අදට මගේ වීඩියෝ එක ඉවරයි. ඔයගොල්ලෝ තාම මාව subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරන්න. අපි තව වීඩියෝ එකකින් හම්බෙමු.